TechRight LK YouTube channel එකට ඔයාලව ආයුබෝවන් කියලා පිළිගන්නවා. ඉතින් අද ගෙනල්ලා තියෙන්නේ ඔයාලට ඔයාලා WhatsApp වලින් දැනන් හිටපු නැති අලුත්ම ට්‍රික් එකක්. ඉතින් මේක WhatsApp latest update එකෙන් තමයි මේක එන්නේ අපේ WhatsApp වලට. ඉතින් අද බලමු මොකක්ද කියලා. ඉතින් මේ අප්ඩේට් එක තමයි ඔයාලගේ fingerprint එකෙන් සාමාන්‍යයෙන් ඔයාලගේ phone එකෙන් app lock එකක් දාද්දි Huawei phones වලට මම හිතනවා තියෙනවා කියලා app lock එක fingerprint එකෙන් නැත්තම් ඔයාලට pattern එකක් එහෙම තමයි දාන්න වෙන්නේ. ඉතින් ගොඩක් modes වල නම් දීලා තියෙනවා මෙන්න මේ fingerprint unlock එක. ඉතින් අපි බලමු කොහොමද අපි මෙන්න මේක කරන්න කියලා. ඉතින් අපි එහෙනම් යමු වීඩියෝ එකට. ඉතින් ඔයාලට තියෙන මුලින්ම WhatsApp වලට join වෙන්න ඔයාලට බලලා WhatsApp business ඕන එකට මේක දාගන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට මෙන්න මේ dot තුනට click කරලා settings යන්න. settings ගියාට පස්සේ මේ වගේ interface එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මෙතන account වලට යන්න. account ගිහින් මෙතන privacy කියලා උඩින්ම තියෙනවා. ඉතින් මේ privacy කියන උඩ click කරාට පස්සේ මෙන්න විදිහට යටට යද්දි fingerprint lock කියලා එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේක මම enable after 1 minute කියලා තමයි දාලා තියෙන්නේ. ඉතින් මම කියන්නේ ඔයාලගේ WhatsApp වල දේවල් වල රැක ගන්න නම් immediately දාගන්න කියලා. මම විදිහට immediately දාගන්නවා. ඉතින් මම මේ විදිහට දැම්මට මෙන්න මේක ඔයාලට off කරලා තමයි තියෙන්නේ. ඉතින් මම මේ විදිහට tick එක on කරගන්නවා. tick එක on කරාට පස්සේ confirm fingerprint කියලා menu එකක් කරලා ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා. මම මේ විදිහට මගේ ඇඟිල්ල මෙහෙම තියාගන්නවා. මම මේ විදිහට ඇඟිල්ල තියාගත්තට පස්සේ immediately after 1 minute after 30 minutes කියලා තියෙනවා. ඉතින් මම මේ විදිහට immediately දාලා මෙතනින් back වෙනවා. මේ විදිහට ඔක්කොම close කරගෙන ආයෙත් WhatsApp business වලට යනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් WhatsApp lock touch the fingerprint sensor කියලා තියෙනවා. ආද ගෙනාවේ ඉතින් WhatsApp වල අලුත්ම update එක ගැන අලුත්ම update එක දීලා තියෙන අලුත්ම feature එක ගැන. ඉතින් ඔයාලට මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා ඔයාලට බලන්න පළවෙනි රතු පාට subscribe button එක press කරලා මගේ channel එක subscribe කරන්න. ඉතින් ඊට හැබැයි තියෙන bell icon එක press කරොත් තමයි මම වීඩියෝ එකක් දාපුවම ඔයාලට notification එකක් ගෙන ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම වීඩියෝ එකට ලයික් එකක් දාගෙන යන්න. නොදන්න යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. එහෙනම් ඉතින් අදට මම යනවා. මම යෙහෙන් පනාගොඩ.